ඔන්න ඉතින් ඔයාලට අපි හැමදාම ගේන්නේ PC video විතරනේ. ඉතින් අද ගෙනල්ලා තියෙනවා පරණ මැෂින් අප්ඩේට් කරන්න බලන් ඉන්න කට්ටියට කොම්බෝ කිට්. ඉතින් බලමු කොම්බෝ කිට් මොනවා වගේද කියලා. ඉතින් බලමු කොම්බෝ කිට් වලින් අඩුම කොම්බෝ කිට් එක මොකද්ද කියලා. මේක සාමාන්‍ය රුපියල් 11,400ක් වගේ වෙන්නේ. ඉතින් මේකට යූස් වෙන්නේ B75 මදර්බෝඩ් එක. ඒ වගේම ස්ටොක් කූලර් එකක්, i3 7 gen processor එකක්, DDR3 4GB RAM එක. අපි දෙවෙනි කොම්බෝ කිට් එක තමයි මේක. මේක ගේමින් මදර්බෝඩ් එකක් Z77 එක. ඉතින් මේකට ඉන්ක්ලූඩ් කරලා තිනවා i5 third gen processor එකක්, ඒ වගේම DDR3 4GB RAM එකක්, සමග ස්ටොක් කූලර් එකක්. ඉතින් මේ බෝඩ් එක ඔයාලට සාමාන්‍යයෙන් 15,500 වගේ බයි කරන්න පුළුවන් අපෙන්. ඉතින් මේ කොම්බෝ කිට් එකට අපි ඉන්ක්ලූඩ් කරලා තියෙනවා B85 මදර්බෝඩ් එකක්, ඒ වගේම i5 4th gen processor එකක්, DDR3 4GB RAM එකක්, ස්ටොක් කූලර් එකක්. ඉතින් මේක වෙනසක් තියෙන්නේ මේකත් B85 gaming මදර්බෝඩ් එකක්, RAM slot හතරක් එනවා. ඉතින් මේ බෝඩ් එකයි මේ කොම්බෝ කිට් එක ඔයාලට ගන්න පුළුවන් 18,400කට වගේ. මේකටත් මාස තුනක 1 to 1 replacement warranty තියෙනවා. අපි බලමු ඊළඟට තියෙන කොම්බෝ කිට් එක මෙන්න මේක. ඉතින් මේ කොම්බෝ කිට් එකට යූස් කරලා තියෙන්නේ B75 මදර්බෝඩ් එක. මේකේ RAM slot හතරක් එනවා. ඒ වගේම මේකටත් අපි ඉන්ක්ලූඩ් කරලා තියෙනවා i5 third gen processor එකක්. ඒ වගේම DDR3 4GB RAM එකක් සමග ස්ටොක් කූලර් එකක්. ඉතින් මේකත් ඔයාලට මාස තුනක් වොරන්ටිත් එක්ක 15,000ට වගේ බයි කරන්න පුළුවන්. ඉතින් ඔයාලත් අදම අපිට කතා කරන්න. තව කොම්බෝ කිට් තියෙනවා. අපි ඊළඟ වීඩියෝ එකකින් ඒවා අරන් එන්නම් ඔයාලට. සාමාන්‍යයෙන් ලොකු කොම්බෝ කිට් වල කට්ටියට ඒවත් තියෙනවා ගන්න. ඉතින් ඔයාලත් අදම අපි කන්ටැක්ට් කරගන්න. අපි කුලයා PC Kalutara.